මේ දනට කියන ප්‍රෝග්‍රම් එකේ අපේ සෙකන්ඩ් 100 බෙස්ට් එපිසෝඩ්ස් ටික බලාගෙන ඉන්නවා. අයිදන ඔයා මම ආස්කවුට් කරන්නත් මටත් ඉතින් එයා බඳින්න ආසයි. වයිෆ් මා එක මේ අරව කරන්නේ නැන්නේ. සුදු වෙන ඒවා නැහැ නේ. ඔයාට ඉතින් ඔක්කොම සුදු වෙන්නේ. නෑ එහෙමට ඕනේ නෑ. එක එක තැන් වල එක එකට ඕනේ. ඇයි ඔයා ආවේ මෙහෙ? ආ අටේ හිලි සුවඳක් තිබ්බා. දැන් මොකක්ද තියෙන්නේ සුවඳ? ඒ කොවිඩ් කාලේ අයියෝ මේ ෂෝ එකේ දාපු බීප් එක විතරයි. සෝරි කියන්න බෑද එහෙම. කමක් නැහැ කිව්වා. ඔක්කොටම හොඳයි කිව්වනම් එකපාර ලේසි. එයා වීඩියෝස් වල කතා කරන්නේ නැති එක රීසන් එක මම දන්නවා. ෆොටෝග්‍රාෆර් බ්‍රයිට් එක කිස් එකක් දීලා. මේ දනංජය කියන්නේ ෆොටෝග්‍රාෆර් කෙනෙක් බ්‍රයිට් එක කිස් කරලා මැරේජ් එකම නැවතුනා කියන්නේ. ඔයාද? මම කොහොමත් කලුයි. ඔව් ඒකට වැඩිය කලු වෙනවා කියන්නේ ඒක මාරු දෙයක්. මැරි කරලා? ඇයි? මේක මම අදනි දන්නේ. TikTok handle කරන්න දන්නවද? මගේ බොරියත් එළියේ. ඇත්තට මොවා හරි ලස්සනයි යන්නේ. මට ඔයාව දැක්කම මිරිකන්න හිතෙනවා. අයියෝ ඔක්කොමලා මෙම කියලා තමයි යන්නේ. කවුරුත් මිරිකන්නේ කිසි දෙයක්. ඔයාට කරන්න දෙන්නේ. පුදුම ලස්සන. එයාගේ මයිල් ගැන. ඔයා හිතනවද බානුක මහතයි කියලා? ඔව්. එයාගේ පුක්සි ලොකුයි. මම කොටියෙක් හින්දා නෙමෙයි මම දෙමළ මිනිස්සු ගැන කතා කරන්නේ. ඇත්ත අතක් දුන්නා. තේන ඇට දෙකක් කයි. චි වල් සොයි. පුදුම ලස්සන. ඈනම් සුර අංගනක් මගේ ළඟට ලෝ වගේ තමයි පොඩි මේක දින්නේ.